සුබ දවසක්. මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද සරල PowerPoint presentation එකක් හදාගන්නේ කියන එක. PowerPoint open කරාම අපිට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතනින් blank presentation කියන එක double click කරලා open කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපිට blank presentation එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන තියෙන text box වල අපිට type කරන්න පුළුවන්. ඒ වගේම word වල වගේම ෆොන්ට් එඩිට් කරගන්න පුළුවන්. මේ රතු පාටින් අන්ඩර්ලයින් වෙලා පේන්නේ ස්පෙලිං මිස්ටේක්ස් තියෙන වචන. ඔයාලට පුළුවන් මේ PowerPoint එක යටම තියෙන චූටි පොතක් වගේ අයිකන් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට ස්පෙලිං මිස්ටේක්ස් තියෙන වචන වෙනස් කරගන්න. අපේ මේ ඉන්ටර්ෆේස් එකේ තියෙන චූටි කොටුවට අපි කියනවා ස්ලයිඩ් එකක් කියලා. ඉතින් ප්‍රසන්ටේෂන් එකක එක ස්ලයිඩ් එකක් විතරක් නෙවෙයි තියෙන්නේ, ගොඩක් ස්ලයිඩ් තියෙන්න පුළුවන්. ස්ලයිඩ් ඇඩ් කරගන්න මෙන්න මෙහෙම මේක උඩ ක්ලික් කරලා කීබෝඩ් එකේ enter key එක press කරලා අලුත් ස්ලයිඩ්ස් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ එක ස්ලයිඩ් එකක් උඩ right click කරලා new slide ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් home tab එකේ තියෙනවා new slide කියලා icon එකක්. ඒක click කරලා ගන්නත් පුළුවන්. අලුත් ස්ලයිඩ් එකක මෙන්න මේ වගේ layout එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේ අපිට type කරන්න පුළුවන්. එහෙම ඒක අනවශ්‍යයි නම් මේ ලයින් එක උඩ ක්ලික් කරලා ඒක ඩිලීට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ තැන්වල ක්ලික් කරලා charts එහෙමත් අපිට ඇඩ් කරගන්න පුළුවන්. chart වර්ග ගොඩක් තියෙනවා PowerPoint වල. අපේ අවශ්‍යතාවය අනුව අපිට අදාළ chart එක තෝරගන්න පුළුවන්. ඒ වගේ මේ Excel sheet එකක් වගේ එන window එකේ අපිට අපේ chart එකේ තියෙන ඕනේ data fill කරගන්න පුළුවන්. ඊට පස්සේ මම insert tab එක උඩ තියෙන pictures icon එක උඩ click කරලා මගේ computer එකේ තියෙන මම කැමති photo එකක් උඩ select කරලා okay කරනවා. මේ විදිහට photo විතරක් නෙවෙයි videos, audios කැමති දෙයක් PowerPoint presentation එකට ඔයගොල්ලන්ට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මම design tab එක උඩ click කරනවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සන designs ගොඩක් තියෙනවා. මේක උඩ click කරාම ඒ design එක අපේ slides වලට add වෙනවා. මේ විදිහට ඩිසයින් තෝරගද්දී අපි හදන ප්‍රසන්ටේෂන් එක මොකක් ගැනද, මේ ප්‍රසන්ටේෂන් එක ඔඩියන්ස් එක කවුද කියන එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට පස්සේ මම ආපහු insert pictures ගිහිල්ලා මට මගේ ප්‍රසන්ටේෂන් එකට තව ඉමේජ් එකක් ඇඩ් කරනවා. මේ ඉමේජ් එක උඩ ක්ලික් කරාම format කියලා ටැබ් එකක් ඕපන් වෙනවා. ඒ ටැබ් එකේ picture styles වල ඔයාලට මේ විදිහට picture styles වලින් ඔයාලට මේ විදිහට ස්ටයිල් එකක් ඉමේජ් එකට දාගන්න පුළුවන්. ඒකත් ඔයගොල්ලෝ හදන presentation එකට ගැලපෙන විදිහට ඒ image edit කරන ඒවා edit කරගන්න ඕනේ. ඊට පස්සේ මම insert වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට table එකක් ඇඩ් කරගන්නවා මගේ ප්‍රසන්ටේෂන් එකට. ඔයගලන්ට මෙහෙම ඩ්‍රැග් කරලා හරි එහෙම නැත්නම් insert table කියන අකුරු ටික උඩ ක්ලික් කරලා rows ගානයි columns ගානයි දාලා table එකක් ප්‍රසන්ටේෂන් එකට ඇඩ් කරගන්න පුළුවන්. මේ table එකේ තියෙන design එක ඇඩ්ඩලා තියෙන්නේ අපි අර කලින් දාපු slides වලට දාපු design එක නිසා තමයි ඒ slide design එකට ගැලපෙන තමයි table design එක මේ විදිහට create වෙලා තියෙන්නේ. මේ විදිහට ඔයගොල්ලන්ට table එකට data දාගන්න පුළුවන්. ඔයාලට design එක වෙනස් කරන්න ඕනේ නම් table එක උඩ click කරලා
එන ඩිසයින් ටැබ් එකේ ඩිසයින්ස් වලට ගිහිල්ලා වෙන ඩිසයින් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම යනවා ට්‍රාන්සිෂන්ස් කියන ටැබ් එකට. මෙතනින් අපිට පුළුවන් ස්ලයිඩ් දෙකක් මාරු වෙද්දී මාරු වෙන විදිහ ලස්සන ට්‍රාන්සිෂන්ස් දාලා හදාගන්න. ට්‍රාන්සිෂන් එක ඇඩ් කරන්න කලින් ට්‍රාන්සිෂන් එක දාන්න ඕනේ මොන ස්ලයිඩ් එකකටද කියලා ඔයා මුලින්ම සිලෙක්ට් කරගන්න ඕනේ. සිලෙක්ට් කරගන්නේ ස්ලයිඩ් එක උඩ ගිහිල්ලා ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ උඩ තියෙන ට්‍රාන්සිෂන් වලින් කැමති එකක් තෝරලා ඒක උඩ ක්ලික් කරන්න. ට්‍රාන්සිෂන් එක මාරු වෙන විදිහ බලා ගන්න ඕනේ නම් අපිට පුළුවන් මේ ප්‍රීවිව් කියන බටන් එක උඩ ක්ලික් කරලා ඒ ට්‍රාන්සිෂන් එක බලා ගන්න. මේ විදිහට හැම ස්ලයිඩ් එකකටම ට්‍රාන්සිෂන් දාන්න පුළුවන්. මම මගේ ස්ලයිඩ් වල ඩිසයින් එක වෙනස් කරගත්තා. මේ ට්‍රාන්සිෂන් පැහැදිලිව පේනවා නිසා. ඔයගලන්ට පුළුවන් වින්ඩෝ එකේ යට තියෙන මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා ඔයගලන්ගේ ප්‍රසන්ටේෂන් එක ෆුල් ස්ක්‍රීන් එකේ බලා ගන්න. ඔයගොල්ලෝ මවුස් එක ක්ලික් කරාම ඊළඟ ස්ලයිඩ් එකට මාරු වෙනවා. අපි දැන් බලමු ඇනිමේෂන්ස් කියන ටැබ් එකෙන් අපිට මොනවද කරන්න පුළුවන් කියලා. අපි ට්‍රාන්සිෂන්ස් දැම්මේ ස්ලයිඩ්ස් මාරු වෙද්දී වෙන්න ඕනේ මොකක්ද කියලා දාන්න. ඇනිමේෂන්ස් දාන්නේ මේ ස්ලයිඩ් වල ඇතුලේ තියෙන අයිටම්ස් කොහොමද ඇනිමේට් වෙන්න ඕනි කියන එක. මෙතන ඇනිමේෂන් වර්ග 3ක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. entrance, emphasis, exit කියලා. entrance කියන්නේ මේ ස්ලයිඩ් එක ඇතුලේ තියෙන අයිටම්ස් කොහොමද ස්ලයිඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. emphasis කියන්නේ එන්ටර් වෙලා තියෙන අයිටම් එක කොහොමද ඇනිමේට් වෙන්න ඕනේ. exit කියන්නේ ස්ලයිඩ් එක ඇතුලේ තියෙන අයිටම් එකක් කොහොමද ස්ලයිඩ් එකෙන් අයින් වෙන්න ඕනේ කියන එක. ඇනිමේෂන් එකක් අයිටම් එකකට දාන්න කලින් ඒක ඔයගොල්ලෝ ඒක උඩ ක්ලික් කරලා සිලෙක්ට් කරගෙන ඉන්න. ඊට පස්සේ අර ඇනිමේෂන්ස් වර්ග තුනෙන් කැමති එකක් උඩ ක්ලික් කරලා ඇනිමේෂන් එක ඒ අදාළ අයිටම් එකට ඇඩ් කරන්න පුළුවන්. ඇනිමේෂන් එක බලන්න වම් පැත්තේ තියෙන ප්‍රීවිව් බටන් එක ක්ලික් කරන්න. මේ විදිහට ඇනිමේෂන්ස්, ට්‍රාන්සිෂන්, ඩිසයින්ස් දාන්න කලින් ඔයගොල්ලෝ හිතලා බලන්න මේ ප්‍රසන්ටේෂන් එකේ ඔඩියන්ස් එක කවුද, ප්‍රසන්ටේෂන් එක මොකක් ගැනද කරන්නේ කියන එක ගැන. උදාහරණයක් විදිහට පොඩි පන්ති වල ළමයිට ප්‍රසන්ටේෂන් එකක් පෙන්නනවා නම් පාට වර්ග ගොඩක් දාන්න පුළුවන්, ෆොන්ට් වර්ග ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට අපි ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ ප්‍රසන්ටේෂන් එකක් කරනවා නම් එහෙම පාට වර්ග ගොඩක් දාන්න නැහැ. ඇනිමේෂන් වර්ග දාන්න පුළුවන් සීමිත ප්‍රමාණයක් තියෙනවා. ඒවා ගැන සැලකිලිමත් වෙන්න. දැන් මම හදු මේ ප්‍රසන්ටේෂන් එක අර මං කලින් කිව්ව අයිකන් එක උඩ ක්ලික් කරලා ෆුල් ස්ක්‍රීන් දාලා බලනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද සරල PowerPoint ප්‍රසන්ටේෂන් එකක් හදාගන්න කියන එක. මේකේ තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒවා අපි ඉස්සරහදී වීඩියෝස් වලින් බලමු.